Welcome කියලා පිළිගන්නවා අපේ Dark Hunt YouTube channel එකට. අපි මේ ඔබට යක්කු ගහයි. හරි ඉන්න මේ අපි මගේ ඉන්න පිස්සු සෙට් එක. ඒ ගහක් උඩ තව ගහක් පැලවිලා වගේ සීන් එකක් පේන්නේ. සඳ මාළියෙක් නෑ මෙතන. ඒ මේ සඳ මාළියෙක් ඉන්නවද කියලා පොඩ්ඩක් බලන්න ඕන. මේ අපි දැන් මොකටද බං ආවේ? නම් ගම් කියයි යම එතකොට අඳුරන එකෙක්. එනේ අප්පත් වැඩි වැටේ පෙන්නන්න එපා. මේ හරක් හුරුමන් නෑ බං, මේ මිනිස්සු එපා බය වුණා කියලා බැනුම් අහන්න. අල්ලපු වැටේ මිනිස්සු නෙමෙයි. අල්ලපු වැටේ මිනිස්සු ඉන්නවා. ඔව් වෛරල් ගියාට පස්සේ ඒ මිනිස්සු එළියට ඔබ බහින්න තුන අවසර නෑට. ඔව් දැන් මේ ආතල් එකේ නිදාගෙන ඉන්න. හරි. හරි මේ අපි මහා දවාලේ ඇවිල්ලා තියෙන වෙලාව කිව්වා. ආ හැම තුනයි කාලයි දැන් වෙලාව ඇත්තටම. ඔව් පෙන්නහ සුවර් නෑ, මට වීඩියෝ කරන කාලා සුවර් නෑ වෙලාව කීයද කියලා. මේ තුනයි කාලයි තුනයි කාලයි. කෝ කෝ මං පෙන්නන්න වෙලාව. හරියට මගේ Apple phone එකේ තුනයි කාලයි තුනයි. තුනයි කාලයි. තුනයි කාලයි නේ. තුනයි දහ උ කන්න. ඒ වීඩියෝ එක ගහන්න. ආතල් ගන්න එපා. යකා ගහයි හෙල්ලෙන්න එපා මූ කෙලි. බලන්න මෙයා කවුද කියලා බලන්න. සැමදා සිහි කරමු. සෙනෙහසින් මේ කනත් එක්ක ඉන්නේ ඈ. පදම් නමයි. අනත් ඉන්නේ යමන් දෙයා. 57යි නෑ. මේක නම්බරයක් දාලා තියෙන්නේ. මේ අහපන් ගෙදර ලිපිනේ දාලා තියෙන්නේ. අහපන්කෝ මේ වවුල් කැලේ පැත්තේ යන්නේ. වවුල් කැලේ. වවුල් කැලේට. ඔව් මේක බලලා මෙහෙම යමු. ඒ මැරිච්ච මිනිස්සුන්ට කොච්චර ආටෝ උපදනේ බං. ඒක සාමාන්‍ය දෙයක්. සිරාට සිරා සරස් මල දියපන් මිනිස්සයෝ ඒ දියා දියා එපා එපා අතට ගන්න එපා යකෝ පව් බං. අර ජාලා සරම් එක සින්දුව මොකද්ද? ගෞරව කරන්න එපා යකෝ. මේ දැක්කොත් මොකෙක් හරි අයිතිකාරයා හරි පහනක් පත්තු කරන්න ආවොත් ඉවරයි ගියපන්. ගනින් බං මොකෙක් හරි මේ වීඩියෝ කරා අරුට ගහලා එනකම්. හරි හරි හරි. ඔව් ඔව්. තව පොඩ්ඩකින් ගැටෙනවා ඇතුළා නම් එහෙම. උඹ වීඩියෝ කරේ නෑනේ වදිනේ. එතකොට මුන්වත් මේ කොහෙන් හරි ඒවා අල්ලා යන්න තිබ්බ. එපා එතකොට ගෙවල් අහුවෙන්නේ. ඔව්. උඹ ඉස්සරහට මේ පිටිපස්ස දෙන්න. වරේ වරේ ය ය. වැදුන් නැති එකයි අවුල තියෙන්නේ. මේ රෑට පාට පට්ට පාළු ඇති නේ බං මේකේ. ගාන්න. පොළු වලින් ගහගන්න බං. එපා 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 මේ කනත් ඉන්නේ. මේ මිනිස්සුયો දැක්කොත් ඊට පස්සේ හරි නෑ නේ. මේ වරෙන් හුක්කු. වරෙන් වරෙන්. යයි යයි යයි. අර මේ සෝමලතාගේ මේ කොහෙද දන්නේ නෑ මේ නෑ එයා නෑ. එයා නෑ නේ. මේ බෙහෙත් කුප්පියකුත් තියෙනවා බං. යන්කෝ මේ පැත්තේ අර පැත්තේ යන්කෝ කොහෙන් හරි. නිකන් පේනවද මන්ද බං මේ? ඔව් ඈ ඒ වැඩි බලහන් බලන්න. ඒ හුත්තු පේනවා බං ඇතුළ ඒ මේ. අඩේ. මේකේ පේනවා යකෝ ඇතුළ. රාවණාගේ WM එකේ හුත්තු මේකේ පේනවා ඇතුළම. මේ අර මේ ඊජිප්තුවේ සීන් එක වගේ මේකේ ඉන්නේ එළියට එනවද දන්නේ නෑ නේ බං රෑට. අර බලපන් ඔය තනිකර ඇතුළ ගියක් වගේ. ඇට කටු නෑ නේ බං. ඇට කටු නෑ ඉවර වෙලා. අම්මා සිරියෙයි එහෙම වුණොත් නෑ නේ බං. හේදිලා ගිහින්. ඇතුළ ගන්න ඉන්නවා නම් එන්න. ඒ මේක තමයි මලේ ගහපු එක පුකේ ගහපු. වැඩි කාලයක් නෑ. අර ඔක්කොම වීඩියෝ කරන්න බං පොල්ලත් වීඩියෝ කරා. පොල්ල මං පෙන්නන්නද? මගේ පොල්ලත් වීඩියෝ කරපන්. ආ පෙන්න. අවුරුදු 10ක් 11ක් වගේ මං ආ දැන් උඹේ කවුද? කවුද හොයලා දෙන්න ඕනේද? කාමර බාබා. ආ. ඒක අපි වීඩියෝෙන් පස්සේ හොයමු. යකෝ උඹලා පලයල්ලකෝ ඉස්සරහේ මං වීඩියෝ කරලා ගස්ද වීඩියෝ කරලා. ආ හරි අපි ඒ මොන කබරේ ආලු. කබරේ? උඹ දලබයා. නෑ කබරේ එන්නවා වගේ. What meaning of the කබරේ? ඊට පස්සේ ඒ ඒ ඒ මේක තමයි දොළ. කෝකද දොළ? ඉතින් එහා පැත්තේ ලොකු කණ්ඩියක් තියෙනවා. මේක තමයි දොළ. ඉතින් පැනහම්. මේක තමයි දොළ. කෝකද දොළ? බලන්න පෙන්නන්න මං උඹට කිව්වා ගුලි කාලා එන්න එපා කියලා මේ වගේ වැඩවල. ඒක දොගද? මං මුට කිව්වා ගුලි කාලා එන්න එපා කියලා. ගුලි කාලා වීඩියෝ කරන්න බෑනේ. ඒතර ගඟ කෝ? මේක ගඟ එහා පැත්ත ඔය. ආ අනේ. අනේ මේක ගඟ එහා පැත්ත ඇල නේ. හරි බහැපන් ඉතින්. බහින්නද කියන්නේ? අමුතුම ආකාර සද්දයක් මට ඇහෙනවා. ආ. වරෙන්. කැඩෙයි යකෝ. ආත්මේ මොන්දියාලා අහගෙන මගුල යනවාද මං? ඒ කුඹුරක් ඉන්නවා බං. ඒ කියන්නේ අතීතේ අඩෝ කැමරාවත් එක්ක වැටෙනවා මේ. කැමරාමන්ට ඉන්නා. කැමරාමන්ගේ සපත් සෙරප්පුව කැඩුනා. මේ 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 චුට්ටක් ඉඳහල්ලා චුට්ටක් ඉඳපන් මේක. මාව නෙමෙයි බං අරුට කිව් උඹ වැදලා. අල්ල ගැනීමයි සෙරප්පුව කැඩුනා. යකෝ දුක්ඛ සෙරප්පුව. මේ ඉන්නේ අපේ කැමරාමන්. ඌට කෙල වෙලා ඌට කෙල වෙලා. මේ වතුර නේද? මාත් එන්න ඕනේ ෆෝන් එක එහෙම වැටුණොත් නේද? ෆෝන් එක වට්ටන්න එපා. උඹ වැටියන් අවුලන්නේ. මේ වතුර නේද? ඔව් ඈ බලාගෙන මේ ඕක ගඟ වගේ පේනවද? ඒ මහා දෝනාව බං කාලෙක නෙමෙයි එහෙම. ගම් හතකට වතුර දීලා තව එක ගන්න එක ගමකට වතුර දීලා. ගෙදරක. ගෙදරකට ඔය දෙන්න එකට දෙන්න පුළුවන්. ඔව්. කෑ ගහන්න එපා. මේ අපි යන පාර හරි නේ. ආ ඔව් නේ. ඔය ඔතනින් යමු. පාර දන්නේ ගන්න අම්මට තිරි වෙයි. මේ මොනවාද යකෝ මේ? අම්මට උඩු. තුත්තිරි. රුත්ති. තුත්තිරි. රෙද්ද තුත්තිරි. මාව නිකන් මේ රට මේව කරන් පස්සේ. ඔය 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 කෑ ගහන්න එපා යකෝ. මේ කටු කෑ ගහන්න එපා වතු වැඩි කර තොට වැඩි කියලා. තෝන ඒක දන්නේ. ඇල්ලේ දෙන්නේ වල්ලට යනවා. ඇල්ලේ අර ගහට නගින්න. මෙතනින් පැනහන්කෝ. අපරාධ බං ඇත්තට පාරක් තියාගෙන. ඒ මාව අල්ලගත්තා බං හෝල් එකේ. අල්ලගත්ත එතන එළියේ නේ. ආ ආ මූ කොහේ මේ ගල් කඩාගෙන දුර වෙනවා. ඔව් ඔව් ගැහුවා. කඩේ කඩේ. මේ දැන් යන්නේ කොහොමද බං? මේ කැමරාව ගන්න එකාට මේ උඹට බෑද කැමරාව අයියන්න මේ. මම එන්න ඕනේද? අඩෝ අඩෝ පව් යකෝ එක අතකින් ෆෝන් එක අල්ලන්. ආ මං ඉස්සරහ යන්නම් දැන්. ඉඳපන් ඉඳපන් මේ ටික පහු වෙනවා. වීඩියෝ කරා යන්න. වීඩියෝ එක කරන් තමයි තියෙන්නේ. ආ දියන් දියන් දැන් ගත්තා. ආ ගහන්න එපා කා කොටු බං. මේ නිකන් කාලේ තමයි ඔතන ඇහැයිද? අහන්න ගියාට පස්සේ තමයි එපා වෙන්නේ බං. ඔයි එපා යකෝ කෑ ගහන්න එපා යකෝ. නෑ ඔච්චර ඈත ඇහෙන්නේ නැති හින්දා හොඳයි. වෙලාවට මයික් හයි කරලා නැත්තේ. ඔව් මේ කාලේ මං යනවා බය කරා. මයික් හයි කරලා නැත්තේ වෙලාවට. ආ ඒ මෙතන නේ මං ආතල් එකක් දුන්නේ. හයිපර් දාලා. ඒ පොළව හෙලින් ගන්න බං. යන්න එපා. අඩෝ ගහ. හෙල්ලෙන්න එපා මූ කෙලි. අයි බෑ මාත් යන අරුත් එක්ක. අයින් මෑන්. ආ පොලි මේවල්. කවුද යකෝ ඌ කියන්නේ? අපේ ඔය අයින් මෑන්. කවුද යකෝ ඌ කියන්නේ? මේ සිගරට් එකක් ගන්න සුපිරි පොට් එක. මේ මම එන්නේ නැද්ද? ඈ? මාත් එන්න ඕනේ. දන්නේ නෑ කැමැත්තක්. ආ මූ මගේ ඇටයට ගහන ඔළුවේ. වැටුණොත් නම් on the spot නෙවෙයි ඈ වන්න හම්බෙන්නෙත් නෑ. මේ ඔව්. ඕක පෝස්ට් කළා වරෙන්. හරි නම් ගහ උඩට ගිහිල්ලා එතකොට ගමු. බිමට වරෙන්කෝ ෆෝන් එක. අනේ මේ මට එන්න බෑ මේ. යේ! එන්න සම්ප්‍රත්ත වෙන්න පට්ටි බයින්ඩ. පස්සෙන් ඌටලා වරේ. කරේ තියන්න බෑ තුල් ගහගෙන ඉන්නේ. අර තියෙන්නේ. අර තියෙද්දි පොඩ්ඩක් එස්නේ. උඩෙන් එන්නේ. ආ මේ ලයිසන් එක හරි. දැන්ද යකෝ දෙන්නේ? එවන්න එපා. හුත් ළඟට. හුලඟට ගියා. අපේ එඩිටර්ම පුද්ගලයා බහින්න යන්නේ. ඒ පැත්තට එන්න එපා. ඒ පැත්තට ගියා තව වැටෙයි. අපි ආපු විදිහට වරෙන්. එඩිටර්ම පුද්ගලයා තමයි බහින්න එන්නේ ඈ. වැටෙන්නේ නෑ යකෝ මං අච්චර ලිස්සන එක අමාරුයි බං. වරෙන් මං ගන්න. මෙතන වරෙන්. නෑ නෑ මට එන්න පුළුවන් ප්‍රශ්නේ ඒක නෑ. නෑ පොතු ගැලවෙනවා. පොත්තු නම් ගැලවෙ. ආ අම්මේ තාත්තේ නංගි නෙමෙයි අපේ අම්මට. අඩෝ පැය භාගයක් විතර යනවා ලිස්ස ලිස්ස එන්නේ. වරෙන් වරෙන් බය. ගෙවෙයි ඔහොම ඇවිල්ලා. හිටගනි. නෑ හිටගනි. හිටගෙන මෙහෙට වරෙන්. පුකේ ගෙවෙයි දැන්. මාත් හිටගත්තා. හරි හරි මං බය නෑ මං. මං බය නෑ. කවුද මුන් බයයි? වරෙන්. යා. අමුතුම සද්ද එනවනේ. ඒ මට යන්න දෙන්නේ නෑ ඔය ඒ. මේ ඔය ඒ ඒ ඒ ඒ නියපොතු පාර වලහෙක්කේ. පුකේ නැද්ද බලපන්. ඔය පුක බලහන්. මේ ඇල්ලටද මේ දැන් යන්න. ඒ ඇල්ලට වට ගියද? අනේ මේ ගෙදර යන්න බං. ඇල්ලටද යන්න? ඇල්ලෙන් බැහැලා ගෙදර. ඇල්ලේ රිංගා වැල්ලේ වහලා. ආ මම මොනවද කියේ? අරුන් ගස් එක්ක ඔක්කොම ගලවගෙන යන්නේ. ඕ මේ වවුල් පෙන්නන්න ගියේ නෑ නේ බං. මම ගහලා තියෙන්නේ. ඔයි ගහලා තියෙන්නේ ඈ. වවුල් පෙන්නන්න ගියේ නෑ ගෙදර ගිහ ගෙදර ගිහිලා පෙන්නමු නේ. ඉඳහන් කැමරාවට ගන්න ඕනේ කැමරාවට. ඒ යකෝ සහිත.